අම්මේ මං උදේ කෑම හදන්නම්. උදේ කෑම? අක්කා? Oh no! අක්කේ ඔය මොකද කරන්නේ? ආ මොකද කරන්නේ අහන්නේ? මං මේ උදේ කෑම හදනවා. අනේ මේ තමුසෙට පුළුවන් ද උදේ කෑම හදන්න? තමුසේ ගිහිල්ලා අර මුකලම් බස් එක්ක මල් කඩන යනවා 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 යනවා. අනේ මේ තමුසෙට පැහිච්චකම් වලින් වැඩක් නෑනේ. මං රසට කෑම හදලා දෙන්නම්කෝ. රසට කෙසේ වෙතත් කාපු වෙලාවෙ ඉඳන් ලැට් එකට වෙලා ඉන්න වෙයි කියලායි මට බය. අනේ මේ යනවා යන්න. කෝපි? අනේ මන්දා පොඩි කාලේ ඉඳන් අපේ අම්මලා දෝණි ඇන්දව හුරතල් කරලා කෑම හදන්න දන්නෙත් නෑ, කෝපි දාලා කෑම හදන්න හදනවා. අම්බෝ බඩගිනි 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 අම්බෝ. තාම උයනවනේ යකෝ, දැන් හතරත් පහු වෙලා. අනේ මන්දා දැන් කන්ඩ වෙන්නේ හෙට උදේට තමයි. කෑම ලෑස්ති. මේ මොනවද ඔය මේ ගල් අඟුරුද? ගල් අඟුරු නෙවෙයි මෝඩයෝ ඔය. ඔය උම්බලකඩ. උම්බලකඩයි ෆ්‍රයිඩ් රයිසුයි මරු. අම්මේ එන්න කන්න. රසයිද? අන්න කෑම නැති ඉන්නවා. ඇයි ඇයි දුවන්නේ ඇයි? දුවන්නේ මම කිව්වා කෑම හදද්දි හදන්න එපා කියලා. දැන් හරිනේ ෆ්ලැට් එකට වෙලා තමයි ඉන්න වෙන්නේ දවසම. ආපෝ එහෙනම් මෙතන ගඳ ගසන දොර පහලකට යනවා. යන්න දැන් යන්න දෙයක් නෑ මට ගියා.